Vini Production. මේක 640යි, මේක 630න් දාලා දෙන්නම් ඈ. දැන් 10ක් තියෙනවා. මේ දෙකට එතකොට 180යි කියන්නේ 170ක් දාන්නම් 10. එතන මේක 200යි. ආ ගන්න ඒ කැරැල්ල 30යි 25න් දෙන්න. මෙතන 190යි. මේ බලපංකෝ උදේ පාන්දර කඩේ අරපු ගමන් මේක කඩේ ඉන්නේ සෙනඟ හැටියෝ. මූටත් වෙන තැනක් නෑ වගේ ඇවිල්ලා මෙතනම දාගත්තනේ කඩේ. මුණා මාව කණ්ඩම ආපදේ. කණ්ඩම ආපදේ. ඇයි ඇයි ඇයි. ආස් මේ පාර නම් එකෙක් එනවා මේ ඇතුළට යමන් තරහා මකුළු දැල්ල එහෙම කල්ල ගනි. සුබ උදෑසනක් වේවා මහත්තයා. මුදලාලි මේ ඇඩ්‍රස් එකට යන්නේ කොහොමද? ඇඩ්‍රස් එක නේ. ඇඩ්‍රස් එක. ඇඩ්‍රස් කියන්නේ උඹ හිතන්නකෝ මේක පුද්ගලයන් ලියාපදිංචි කරන මේ කොමසාරිස් කාර්යාලය කියලා. උදේ පාන්දර කඩවලට ඇවිල්ලා දවසම විනාශ කරන්නේ නැතුව යනෝ යන්. කන්නා කරලා යනවනේ මෙතනින්. තුන්නද කරකටත් එහෙම කැඩුවා අපි. වැඩක් නෑ. අවුලක් නෑ බේ. ඔය ඉඳ තරහදී මකුළු දැල්ලි ටික හරි කැඩුනා. මුදලාලි ලුණු තියනවද? ලුණු ඇයි සිරිවර්ධනයාගේ ලුණු රහ මදිද? ලුණු නෑ. තිබ්බ දෙන්නේ කඩෙන් බඩු ගන්න උන්ට විතරයි. උඹට ලුණු ඕනෙම නම් හොද්ද උස්සන් වරේ කඩේ ගාවට හැඳි දෙක තුනක් දාලා දෙන්නම් හරි. පුළු පුළුවන් හැම එකක්ම සිරාගෙන් අරගෙන නැති එක විතරක් හොයාගෙන මෙතනට එනවා. ලුණු නෑ ලුණු නෑ ලුණු තියෙනවද? ලුණු නැද්ද? ලුණු නෑ. පලි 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 යන්න ගෙදර. දකින් තුප්පහිලම්බට තොගේ ලුණු තෝම කාපිය. මොල්ල මලේ කඩේ තාගේ මිනිස්සු හුරන් කන මරි කන උගුරුව. දිගේ ඇවිල්ලා මොකද ඇවිල්ලා බල තෝයි තෝගේ මුළු සේප තමයි. ලුණු ටිකක් ගන්න ආවා. තෝගේ කඩේ අත තෝගේ කඩේ. ඈ ආකා කහව තුට්ටියක් ඉහළ දාම ඉස්සරහට. දැකලා නැත්තම් කඩ මේක පාන් කඩ. නල්ලා මල්ලේ බඩු හරි හරි. උඹලා නැති මගුල් හොයන්න විතරක් රින්ගනවා මේකට නැති මගුල් හොයන්න. හරි හරි බලමු. ආ වරෙන්කෝ ඊළඟ සැරේ වරෙන්. මේ ආකා ලුණු කොට්ට ටික ඔක්කොම හංගපන් පිළිගන්නේ. ඔක්කොම. දැන් ලුණු හිඟ හින්දා ගණන් වැඩි වුණාම තවත් වැඩි කරලා ඕගොල්ලන්ටම දෙනවා. ඕගොල්ලන්ටම දෙනවා. චරිත නල්ල මල්ලේ බඩුව. බලමුකෝ. සිරිවර්ධනය දැන් ඕනෑවට වැඩි. ඕනෑවට වැඩි. මං නම් කියන්නේ මුදලාලි මොනවා හරි මගෝඩි වැඩක් කරනවා. ඔය එක්ස්පයර් වෙන්න ලං වෙච්ච බඩු තියෙන්නේ. ලුට් පිටින් ගන්නව ඇති. නැත්තම් කොහෙද මේ මෙච්චර අඩුවට දෙන්නේ? මෙහෙම ඉඳලා හරියන්නේ නෑ ලැම්බර්ට්යි. ටෙක්නොලොජිය යූස් කරලා මොකක් හරි ගේමක් මුට දෙන්න වෙනවා. ආකා මං උඹට අයින් කරන්න කියපු කුල්ලු ගහපු පිටි මුට්ටේ පිළිකන්නේ තියෙනවනේ. ඈ? ටෙක්නොලොජිය මොලයක් නෙමෙයි ප්‍රොසෙසරයක්. ආ හෙලෝ මේ තෙරුවන් සරණයි. මේ පශු වෛද්‍ය අධිකාරිය ඉන්නේ. පාරිභෝගික. ආ මේ පාරිභෝගික සේවා අධිකාරිය ඉන්නේ. ආ ඔව් මහත්තයෝ මම මේ කතා කරන්නේ මේ අලියා කෙළියගම ගමේ වගකීම් සහිත පුද්ගලයෙක්. මහත්තයාට කියන්න මහත්තයෝ මේ තියෙනවා මේ සිරිවර්ධන ස්ටෝස් කියලා කඩයක්. බොහෝම අර්ධ ශුෂ්ක කලාපයක් නේද සර්? මේ පළාතත් අපිට අයිති. නැතුව කොකාට වාරය නම් තිත්තයාට දෙවාරයයි. ඇයි ඉතින් ඒක මෙතන? නිකන් කිව්වේ. යා. වුණාම තමන්ගේ හර්ෂ සාක්ෂියට එකඟව ජීවත් වෙන්න ඕන රෝහණ මහත්තයා. නැතුව තවත් මිනිස්සෙක්ටනේ මේ වගේ කැත වැඩ කරන්න කියලා හිතන්නේ නෑනේ. හිතන්නේ නෑ. මිනිස්සු හිතන්නේ තමන්ටමයි මේ වල කපා ගන්න කියලා. යන්කෝ අපි බීමයක් බීලම කතා කරමුකෝ පොඩ්ඩක්. පුඩු එන්නේ මහත්තුන් පුඩු පුඩු මොනවා හරි ඉඳ ගන්න වාඩි වෙන්න. මහත්තුන් අපිට මේ බීම මොනවා හරි දෙන්නකෝ බොන්න. බීම මහත්තුන් මේ පැත්තට ආවේ වැටලීමකටද? අයියෝ ආතා මොකද්ද කරන්නේ? ඈ පිළිවෙලකට ඈ මේ වැටලීමකටද මහත්තයා ආවේ? ඔව්. අපිට මේ කම්ප්ලේන් එකක් ලැබිලා තියෙනවා භාවිත නුසුදුසු කල් ඉකුත් වෙච්ච තිරිගු පිටි වගයක් විකුණනවා කියලා කඩේක. නෑ නෑ. එන ගහලා අකුල වලම යන්න ඕන මහත්තයෝ ඔය වගේ වැඩ කරන උන්. මේ ඉස්සරහා කඩේ උන් නේද? මට මේ වටපිටේ උන් කිව්වා විස්තරේ. නෑ ආ ටගල කියලා කන්න බොන්න මොන හරි ගේන්නේ. මං තන මල මොන හරි බීම වලට දාන් එන්නේ. මහත්තයෝ ඔය වගේ කඩ සීල් තියන්න දෙපාරක් හිතන්න එපා මහත්තයෝ. දෙපාරක් හිතන්න එපා. වැඩේ කොල්ල දාන්න. හරි? මේ ගම් වල ඉන්නේ මහත්තයෝ අහිංසක මිනිස්සු. පොඩි එවුන්ගේ රොටි ගෙඩියටනේ මහත්තයෝ මුන් මෙහෙම කරන්නේ. මහත්තයෝ නෑ මේ අමුතු පුස් රහක් එනවනේ. මොනවද දින දෙක ගන්න? මේවා කල් බැලන්ස් සති දෙකකටත් වැඩි. ඇත්ත නේනම් මොනවද මුරලි මේ ජරා විකුණන්නේ? චෙක් කරන්න. චෙක් කරනවා ඔක්කොම. හරි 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 හරි. මෙතන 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 මෙතන. මෙන්න සර් ලුණු අංගල පස්සේ වැඩි ගානට විකුණන්න වෙන්නේ නැති. බුද්ධුම බඩු මෙයාලා. මෙන්න මේ කඩේ කෙරුවාව. කල් නිකුත් වූ ආහාර විකිණීම. ලුණු තොග සඟවා විකිණීම. භාවිත නුසුදුසු පිටි විකිණීම. කොහෙද මහත්තයා පිටි මේ කුණු පිටි විකුණන්නේ අපි? අන්න පිටි ටික තියෙනවා කිරිටොයියට අපේ. පිස්සුද මහත්තයා ඔයා? කිරිටොයිය එකට පිටි තියෙනවා නේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ආ මේක බලන්නකෝ. කිරිටොයිය පිටි. CCTV නේ. ටෙක්නොලොජිය. සඳහා 24 දින පැමිණි. 24 උසාවි. හරි හරි ලැම්බර්ට් අයියා. හැබැයි අපි මෙහෙම ඉඳලා හරියන්නේ නෑ. මේ ටෙක්නොලොජිය යූස් කරලා මොනවාම හරි ගේමක් දෙන්න ඕනි මුට. ඔය ප්‍රොසෙසර් එකට මොනවත්ම ඩවුන්ලෝඩ් වෙන්නේ නැද්ද කියන්නකෝ. මොනවත්ම ඩවුන්ලෝඩ් වෙන්නේ නැද්ද? වෙනවනේ. මෙන්න මේ අලු ටික කිල්ලට අහුවෙන්නේ නැතු වෙන්න අරගෙන ගිහිල්ලා අදාළ ස්ථානයේ බටහිර දිශාවට වෙන්න අඩි 2 වලක් කපලා ඒක කහ වතුර ඉහලා අදාළ ස්ථානයේ දිහා බලාගෙනම වල්ලපල්ලා. ඕම් වර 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 මේ දරුවන්ගේ හිතේ තියෙන දේවල් ඒ ආකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා. මොකද්ද දරුවෝ වෙළඳ සැලේ නම? ලැම්බර්ට් ස්ටෝස්. ඔව් අර තුනක් ඇඳ කලින් මේ ලැම්බර්ට් ස්ටෝස් කියන ව්‍යාපාරය හැඳි ගෑවිලා මක බෑවිලා සුන්නත් දුවිලලා පලයන්. නෑ නෑ ගුරුන් වහන්සේ. ලැම්බර්ට් ස්ටෝස් කියන්නේ මගේ කඩේ. හෙන ගිහිල්ලා කෙලවිලා යන්න ඕනේ සිරිවර්ධන ස්ටෝස්. දෙයියොත් එක්ක විහිළු කරනවද බොල? ආ? යකෝ දෙයියන්ට මේ දෙපාර තුන් පාර කියන්න බෑ. එක පාර කියන්න ඕනේ. එක පාර. දැන් ඉතින් රීසෙට් පූජාවක් කරන්න එපා. තියපල රුපියල් 5000 මේ බුලත් අත උඩින්. ගියොත් වචනයක් ආවොත් 5000ක් ඇත්තාට අනුකම්පා කරලා දීලා කලින් රික්වෙස්ට් එක ඩිලීට් කරලා දීලා සිරිවර්ධන ස්ටෝස් ඇඩ් කරලා කොමාන්ඩ් එක රීසෙට් කරලා දෙන්න දෙයියනේ. ஓம் கடவுளே வா கடவுளே வா கடவுளே வா. ரெண்டு பேர் பாருங்க பாவுதானே நீங்க வா நீங்க வா நீங்க வா என்ன சரி செய்ய வேணும் இங்க வா. එපා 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 ගුරුන් වහන්සේ. ඔක අපිට දෙන්න. මුට්ටියට 70 පඳුරු තියන්න. උදැල්ල ගත්තද? ගත්තා. අප්පට තියෙන අලු එක. ඔය තියෙන්නේ. ආ මේ යමන්. ආ ඌරියක් කරනවා හිතාගෙන ඇති අපි නිකන් දැක්කේ නෑ, දන්නේ නෑ. හරි හරි. කරන් යන්නකෝ. යකෝ තමන්ගේ ගෑණි තමන්ගේ මනුස්සයාට මේ හූනියම් කරනවා කියන්නේ කොහොමද ඒක? අපි චූත් දාලා යන් මේ දාන පාරේ බං. හැබැයි ගෑණි මට හූනියම් කරයි බං. කොහෙද යන බේබද්දෙක් බං? කල්පනාවෙන්. ඌරෝ. අනේ ඇදුව කපපන් බං. පොළොව අයියයි දැන් යකඩ ඉන්න කරවරේ. ආකාශ උඹද? මෙහෙම ඉඳලා හරියන්නේ නෑ ලැම්බර්ට් අයියා. මේ ටෙක්නොලොජිය පාවිච්චි කරලා මොනවාම හරි ගේමක් දෙන්න වෙනවා. මේ අන්න සිරිවර්ධන වාහනයකුත් ගෙනල්ලා. ලැම්බර්ට් යන්න අන්න අර ඊර්ෂ්‍යාකාරයා මේ පැත්තට එනවා. අද්දයියනේ ලැම්බර්ට් මුදලාලි. මේ මොකද්ද මේ වුනේ? උනේ කියන්නේ ලැම්බර්ට් අයියා සෙන්ඩ් කරපු හෝනියමක් ෆෝවර්ඩ් වෙලා ලැම්බර්ට් අයියටම ආවනේ. කොහොමද? ටෙක්නොලොජිය. දන්නේ නැද්ද වීලු වේකන්ද පාරේ බයිසිකලේ යනකොට බල්ලෙක් පැන්නා වැටුණා ගානක් නෑ. ඒ ඉන්නේ පිච් එකේ. අය අය අය. අයියෝ මුදලාලිත් කරගන්න වැඩ බලන්නකෝ ඉතින්. ඔය බෙල්ලේ මේ මොකද්ද තුවාලද උලුක් වෙලාද? නෑ මට දැවිල්ලනේ. ඒකයි දාන් ඉන්නේ. මේ බෙහෙත් දාන්න හරි මොනාම හරි දෙයකට ඕන නම් යන්න ආන් දැන් වාහනේ තියෙනවා. ඕන වෙලාවක කතා කරන්න හොඳේ. අපි ඉන්නවනේ ඉතින්. නෑ නෑ අවශ්‍ය වෙන්නේ නෑ. බොහොම ස්තුතියි. හරි හරි මං ගෙයින් එන්නම් එහෙනම්. මොනාම හරි දෙයක් තිබ්බොත් කතා කරන්නකෝ හොඳේ. හරි. යනවා මල්ලි. කොහොමද ඔගේ කතාව? මගේ බල්ලවත් අය ඔය හිතක් වෙයි. කපටි පිස්සා ඊර්ෂ්‍යාකාරයා. ලැම්බර්ට් බලන්න අර කඩේට ගියපු එක දිහා. අර බනිස් නඩුවට මුදලාලි උසාවි ගිය දවසේ මම මේ ඉස්සරහෙන් ටවුන් එකට යද්දි ඕකා. ආ චාරු මල්ලියා. අකසේ මොන් අඩේ වහලේ අපි එන්න. ඇතුළට ගියපු එක නෙමෙයි එළියට ආවේ. මට නම් ෂුවර් සිරිවර්ධනයා මොනවා හරි ජරාවක් විකුණනවා. අන්න මුදලාලි යන්න අන්න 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 බයික් එකක් ආවා. අන්න ගියා. ආන් සල්ලි දුන්නා. ආන් එනවා ආන් එනවා ආන් එනවා. අන්න ගියා. සල්ලි දුන්නා බඩු ගත්තා ක්ෂණික අතුරුදහන්. ඈ මං අහගෙන ග්‍රාම සේවක මහත්තයා අපේ ගමේ ජරාවට පුරුදු වෙච්ච කොල්ලෝ වගයක් ඉන්නවා කියලා මේ කඩේ ගාවම කියනවා. මට නම් ෂුවර් ෂොට් ලැම්බර්ට් අයියා. සිරිවර්ධනයා මොනවා හරි ජරාවක් විකුණනවා. නැත්තම් කොහොමද අවුරුදු පහක් යද්දි කඩවල් හදලා වාහන අරගෙන මෙච්චර මැච් එකක් ගහන්නේ? කඩයක් විතරක් කරලා ඔහොම දියුණු වෙන්න පුළුවන් නම් දැන් ලැම්බර්ට් අයියත් අවුරුදු 25 තිස්සේ කඩයක් කරනවනේ. කොයි? ඔහොම ඉඳලා හරියන්නේ නෑ ලැම්බර්ට් අයියා. මේ ටෙක්නොලොජිය යූස් කරලා මොනවා හරි ගේමක් ගහන්න ඕනේ. ඔය ප්‍රොසෙසරේට මොනවත් ඩවුන්ලෝඩ් වෙන්නේ නැද්ද? ඩවුන්ලෝඩ් මගුල් මන් දන්නේ නෑ. හැබැයි සිරිවර්ධනයාගේ මේ සිද්ධිය ගමේ උන් දැනගත්තොත් එහෙම කොහොම තියෙයිද? ඈ? ටෙක්නොලොජිය? ඈ? සිරිවර්ධන මුදලාලි මට නම් විශ්වාස කරන්නත් බෑ ආකාශ මල්ලියා. මම හිතුවා බෑ. අවුරුදු 5ක් කඩ කරලා කොහොමද ඔහොම දියුණු වෙන්නේ? ආයේ කතා දෙකක් නෑ. ඔතන මොනවා හරි ජරාවක් විකුණනවා වෙන්න ඕන. අනේ මේ උඹ කටවහන හයර් එක යමන් කීර්තියක් වෙන්නේ නැතුව ඕන එක එපා එකයි කියවනෝ දාගෙන. හරි හරි ඉතින් මං ආයේ ගමේ වෙන දේවල් නේ කිව්වේ. අනේ මල් වාගේ හිටපු කොල්ලෝ ටික සිරිවර්ධනය විනාශ කරලානේ බං. අර සුමිත්ගේ කොල්ලා ඇදීලා ගිහින්. මං ඇහුවා මොකද බං උඹ ඔහෙ ඇති ඇදිලා ඉන්නේ? ඌ කියා අපි බොල රෑට රෑට පාඩම් අනේ ඔකගේ පාඩම් කිරිල්ල මං දන්නේ නැද්ද? ඌ ඉතින් අර ඉඹුල් ගහේ කටු ඌ කරන්න ඕනේ නෑනේ බං. පේනවද මේ සිරිවර්ධනයාගේ වැඩ? සිරිවර්ධනයා කියන්නේ අපි හිතුවේ ගමේ හොඳ එකෙක් කියලා. ඕක හෙන ජාවාරම්කාරයා. ඕකට හෙන හත ගහන්න ඕනේ. හෙන හතක් නෙමෙයි අටක් ගහන්න ඕනේ. තව එකක් වැඩි වෙන්නත් එක නේ නංගි. පලයන් යන්නේ නේද? මගේ ඇඟට අත තියන්න. සිරිවර්ධනයා ඉන්දියාවෙන් තමයි බඩු ගෙන්නන්නේ. මට විශ්වාසවන්ත මිනිස්සෙක් තමා කිව්වේ සිරිවර්ධනයාට බෝට්ටු තුනක් තියෙනවා කියලා. ඒ වැඩේට යොදවලා. කොහොමද ගේම? දැන් සැපද? උඹට කියන්න මෙහෙදි සිරිවර්ධන වුණාට උඩහදි වෑවැඩ සිරා කියලාලු කියන්නේ. මූට වැඩිය තව දෙන්නයිලු ඩීල් එකේ ලොකෝ ඉන්නේ. ඒ කියන්නේ මේ කඩේ දාලා තියෙන්නේ ආදායම් මාර්ගයක් පෙන්නන්න. කොහොමද මොළ? ඒකනේ. මද්ද්‍රව්‍ය හින්දා මේ ගම විනාශ වෙලා තියෙන්නේ. තොට්ටල් නැද්ද? මුළු ගමම කුපිත වෙලා සොබාදහම මොකද්දෝ කියාගෙන එන වෙලාවේ මේ වැඩේ පත්තු කරන්න ඕන අතේ කෝට් කරගෙන. නැද්ද නිශංක? ඒක ඇත්ත මුදලාලි. මේ ගමේ අපරාධ වෙන්න ඉඩ තියන්න බෑ. අපරාධ කොතනද? මේ නිස්සංක එතන, මේ නිස්සංක එතන, මේ නිස්සංක එතන. එකෝ එකෝ එකෝ. අන්න ඒක නිසායි මගේ දිවි පරදුවට තියලා මං මේ මැයුමට ආවේ, මැයුමට ආවේ, මැයුමට ආවේ. එකෝ. ලැම්බර්ට් අයියා අපි අපේ ෆුල් ටෙක්නොලොජිය යූස් කරලා මේ මිෂන් එක කම්ප්ලීට් කරන්න ඕනේ. ආකාශ් ලෑලි ටික දාපන්. ලෑලි මොකටද මුදලාලි මේ නිස්සංක ඉද්දි, නිස්සංක ඉද්දි, නිස්සංක ඉද්දි. මේ නිස්සංක ඇතුළට ගියා. කවුද? ඇයි කොහෙනවද? ඇතුළට ගිහලා අවධානයෙන් හිටපන්. හරි. පස්සේ මං. ඇතුළට යමන් ඇතුළට. ලැම්බර්ට් අයියා මොන දේ වුණත් සිරිවර්ධන මුදලාලි හරි වසවර්තිය හොඳේ. මේ ළඟදි දවසක් කඩේට හොරෙක් පැනලා ගාලන මුගේ දත් කැඩෙන්න එක දතක් තිබ්බේ කැෂියර් මේසෙ උඩ. හොරා දුවලා දුවපු දියාවක් හොයාගන්න විදියක් නෑ. හැබැයි බය වෙන්න එපා. ඕන දෙයකට මේ නිසංකයා ඉන්නවා, නිසංකයා ඉන්න, නිසංකයා ඉන්නවා. එතන ඉන්නවා නම් කටවහගෙන හිටපන්, කටවහගෙන හිටපන්, කටවහගෙන හිටපන්. ඒකෝද? එනවා, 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 එනවා. මුදලාලි පොඩි අවුලක් තියෙනවා. මට පොඩි කාලේ ඉඳන්ම හැංගිලා ඉන්න බෑ, චූබර හැදෙනවා. හැංගි මුත්තු කරන්න බෑ, චූමයි යන්නේ. දැන් මේ චූබරක් ඇදලා ඉන්නේ. මං පටස් ගාලා චූබරක් දා ක්ෂණිකේ එන්න. ඔන්න කවුද ආවා? කවුද ආවා? ආවා ආවා ආවා. මං බැලු. බලමු. ආන් එන්න නම් දැන් වෙලා ආවහම අරන් තියෙනවා පාගත්තක් දෙකක්. දෙකක් නේ. නෑ නෑ නෑ, ඌ නෙමෙයි, ඌ නෙමෙයි. වෙන එකෙක්, වෙන එකෙක්. ඌ නෙමෙයි නං කවන්නේ. සිරිවර්ධනයා මේ පැත්තට එනවා. එනවා, එනවා. ආ මුදලාලි. මූ කඩේ මොනවද නැති වෙලා ඉන්නේ? මල්ලි වගේ ඇරි ගියා අවසානයේ. මුදලාලි ඔහේ මේ වැඩේ මෙතන කරන එක පට්ට වාසි හොඳේ. අල්ලගනි බෙල්ලෙම උකුන් දෙන්නගේ. යමු යමු. බයි හිතන් අපි මොකොන්න ජාවාරම් අපි දන්නේ නෑ කියලා නේ. මොන ලෑස්තියන් කල්ලි පිටින් එල්ලුම් ගස්සන්න. මගේ කඩේ ඉස්සරහම තියන්කෝ. ජාවාරම් කරන්න. වරෙල්ලා වරෙල්ලා මෙන්න ගමට කෙන්න සිරිවර්ධන එක කැටි කිරිය බලන්න වරෙල්ලා. එන්න බං. එන්න බං. මොන විකාරයද ඔය මේ? මොන ජාවාරම්ද? කන පල්ල කන පල්ල කන පල්ල නේද මුදලාලි? කට කට ගහන ඉන්න. අකා සොහෙලාට මිස්සු ඈ මොකද්ද සිද්ධ වෙන්නේ කියන්නේ? දෙන්න කන්ට්‍රෝල් ඈ ඈ ආ කොහොමයි? මේ ඉන්නේ උඹලගේ රත්තරන් සිරිවර්ධන මුදලාලි. බුද්ධ ධර්මයේ දේශනා කරලා තියෙනවා නොකළ යුතු වෙළඳාම් පහක්. ඉන් එකක් තමයි මත්ද්‍රව්‍ය වෙළඳාම. මූ කරන්නේ ඒක. හැබැයි මේ ලැම්බර්ට් අවුරුදු 25ක් මෙතන කඩ කොල්ලනවා. එක දුම්කොළ කෑල්ලක් විකුණලා නෑ. ඒකට මූ කිරි කලයක් වගේ තිබ්බ මගේ ගමට ගොම දාලා මූ විනාශ කළා. විනාශ කරා. විනාශ කරා. විනාශ කරා. සිරිවර්ධන පව්කාරයෙක්. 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 කන්න බලාගන්න කණෙන් ගත්ත බඩු එළියට. බඩු මොනවද? බඩු මොනවද? ඈ මම ආ රීලෝඩ් එකක් දාගන්න. ඔයාලා පිස්සු නේ කෙලින්නේ. රීලෝඩ් දාන්න. රීලෝඩ් දාන්න උඹ නම්බරයක් කිව්වද ඩෝ? බොරු මනිසි දාන්න එපා. සිරාට සල්ලි දීලා බඩු අරගෙන මාරු වෙන්නේ නේද හැදුවේ? ගණින් ගත්ත බඩු එළියට. අත කරියන්. මොන විකාරයක්ද මේ? යකෝ මූ ආවේ රීලෝඩ් එකක් දාන්න තමයි. පුතේ ගිහින් රීලෝඩ් එකක් දාලා පෙන්නපන්. තරුණ ඔයලා කිරිසප්පේ වගේනේ. එනවා වෙන්න. මෙන්න එහෙම ගිහිල්ලා QR code එක ස්කෑන් කරා. එතකොට මෙතන එනවා නම්බරේ ගහන්න. ඊට පස්සේ අදාළ ගාන ගැහුවා. රීලෝඩ් කියන බටන් එක ගැහුවම මුදලාලිට එනවා නොටිෆිකේෂන් එක. අපි සල්ලි දුන්නාම මුදලාලි ඒක ඕකේ කරනවා. එතකොට රීලෝඩ් එක එනවා. ඔයාලා පිස්සුනේ කෙලින්නේ. කෝ කෝ නෑ නෑ වෙන්නේ නෑ නෑ බොරු කියන්න එපා. ආ මේක ටිකක් පරණ ෆෝන් එකනේ. එතකොට කරන් තියෙන්නේ එන්න එහෙම ගියා Google app එකට. ගිහිල්ලා Google Lens එකෙන් ස්කෑන් කරා වෙන්න තියෙනවා පැකේජ් ටික. අන්න අදාළ ගාන දැම්මා. ටයිප් කරලා ගත්තා ඉස්සෙල්ලා ටිකමයි. මුදලාලි සල්ලි දුන්නා ගියා. දැක්කනේ ඔයාලා පිස්සුනේ කෙලින්නේ. ලැම්බර්ට් අමුතේ ඔය මා කාලා කන්නේ එන්නේ ඔය මොකද්ද ඔය කරන්නේ මෙච්චර මේ අපිට කරලා තියෙන්නේ. ඈ ටෙක්නොලොජියා. මෙහෙ මෙහෙ පොලිම දිගයි නේ. රීලෝඩ් එකක් නම් මාව ස්කෑන් කරන්න. මටම ගැලපෙන රීලෝඩ් ප්ලෑන් එක දැන් මටම ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ලංකාවේ ප්‍රථම වතාවට ඩයලොග් හඳුන්වා දෙන QR reload. දැන් ළඟම වෙළඳ සැලෙන් ස්කෑන් කර රීලෝඩ් කරන්න. අනේ අනේ ලැම්බටෝ සිරිවර්ධන මුදලාලි වට්ටන්න දරන උත්සාහය උඹේ කඩේට යෙදුවා නම් අද උඹත් හොඳ මුදලාලි කෙනෙක්. කොහෙද ඉතින් කුහක කම නැත ඔගේ තියෙන. තොට හරියන්නේ නැත්තේ ඒකයි. ඉරිසියාකාරකම මුළු ගමටම ඉරිසියා කර කර හිටපන් ඔහොම හැමදාම. මේ ඩයලොග් එකත් පිස්සුනේ කෙලින්නේ. එයාලගේ ටෙක්නොලොජිය ඕනෑවට වැඩි ඈ. මේ QR බම්බුවකින් දා ගමේ උන් ඉස්සර අපේ නම්බුව කොම්බෝ වුණා. මේ මෙදලා හරියන්නේ නෑ ලැම්බර්ට් අයියා. මොනා හරි කරන්න වෙනවා. ඔය නිකන් තියෙන ප්‍රොසෙසර් එක කලබලා ගන්නවා කොයි. ආකා අදින් පස්සෙවත් මට පාරුවේ ඉන්න දීපන්. මරු කතරට දිය පොදක් ඉසින්නට සිත නිවන.